මෙතන තමයි අපි නාන්නේ. හරිම ලස්සන තැනක්. ලංකාවේ මේ වගේ සුන්දර ස්ථාන තව බොහෝමයක් තියෙනවා. මගේ ගම පොල්හේන්ගොඩ. මේ වගේ තැන් හරිම ලස්සනයි. ඒ වුණාට භයානක තැනුත් තියෙනවා මේ වගේ තැන්වල. ඔය හරියටම මැද ඔතන තියෙන කළුවට පේන තැන ඔතන බලාගෙන පරිස්සම් පනින්න ඕන. මොකද ඔතන ටිකක් ගැඹුරුයි. අද නම් නාන්න, අද නම් බෑ. අද මොකද එක පාරටම ඔතන වතුර වැඩි වෙනවා. මොකද උඩ තියෙන විදුලි බලාගාරය. විදුලි බලාගාරයෙන් නිකුත් කරන වතුර මගින් ඇළ පිරෙනවා. ඇළ පිරුණාම මෙතන නාන්න බෑනේ කොහොමත්. ඒ හින්දා අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඒ වුණාට ඔයගොල්ලෝ මතක තියාගන්න මේ වගේ තැන්වල නාද්දි පරිස්සම් වෙන්න. තවත් මේ වගේ සුන්දර ස්ථාන ලංකාවේ බොහෝමයක් තැන්වල තියෙනවා. එහෙනම් අදට ටිනෙට් බ්ලොග් මෙතනින් ටිනෙට් බ්ලොග් මෙතනින් ඉවර වෙනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්. තෙරුවන් සරණයි. පරිස්සමින් ඉන්න.